අනොට්ස් කැෆේ කියලා කියන්නේ ඉතින් ගාල්ලේ හැමෝගෙම ආදරය දිනාගත්ත අපි හැමෝම යන්න ආස රස කෑම තියෙන තැනක්. ඒත් අනේ කවුද දන්නේ එයාලා බර්ත්ඩේ කේක්ස් කරනවා කියලා. ඒ වගේම තමයි සර්ප්‍රයිස් කරන්න එයාලා ගෝල් අවට ඕනම ලොකේෂන් එකකට රසම රස කේක්ස්, ෆ්ලවර් බොකේස් අරගෙන යනවා. ඒක මම දැනගත්තේ මගේ බර්ත්ඩේ එකට ඉටාලි වෝ පේජ් එකේ නංගි කේක් එකක් ඒ වගේම ෆ්ලවර් බොකේ එකක් ගිෆ්ට් කරපු වෙලාවේ. ඇත්තටම මටත් පුදුම හිතුණා අනෝට්ස් කැෆේ එකෙන් කියද්දි ඒකේ බොක්ස් එකේ ගහලා තියෙද්දි මොකද ඒ තරමටම ෆුඩ් අයිටම් ඒකේ හරීම රසයි. ගොඩක් වෙලාවට ස්වීට් අයිටම්ස් තමයි තියෙන්නේ. ඉතින් මේ වෙද්දි මගේ බර්ත්ඩේ එක ඉවරයිනේ. අපි කේක් කාලත් ඉවරයි. කේක් කාපු හැමෝම කිව්වේ හරිම රසයි කේක් එක හරිම ෆ්‍රෙෂ් කියලා. ඇත්තටම මම කාලෙකින් කාපු රසම කේක් එකක් තමයි මේ. ඒ කේක්ස් දෙකම මාරම රසයි. ඉතින් ඔයාලා ගෝල අවට නම් ඉන්නේ. ඔයාලගේ ආදරණීයන්ට කේක්ස් යවන්න අනොත් චොකලට් ලොන්ජ් එකටම බාර දෙන්න. හරිම ආදරණීය කස්ටමර් සර්විස් එකක් එක්ක ෆ්‍රෙෂ් ඒ වගේම රසම රස කේක් අරගෙන එයාලා ගෝල අවට ඕනම ලොකේෂන් එකකට යනවා. ඇත්තටම කේක් එක කාලා රස වැටුණ හින්දාම ආයෙම අනොත් කැෆේ එක පැත්තේ යන්න මම හිතුවා අද හෙටම. එතකොටත් මම වීඩියෝ එකක් අරගෙන එන්නම්කෝ. Thank you for watching..